ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ ගෲප් එකට දාපු මැසේජ් එක කවුද බලලා තින්නේ කියලා, කවුද කියවන්න ඉන්නේ කියලා බලා ගන්න විදිය ඔයාලට කියලා දෙන්න. ඔන්න ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ඔයාලගේ WhatsApp app එකට ගිහිල්ලා ඔයාලට මොකක් හරි මෙතන තියෙන ගෲප් එකක් උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් දැන් මං දාපු මැසේජ් එකක් ඔන්න මේ ගෲප් එකේ නෑ, මං පෙන්නන්නම්. මං මෙන්න මේ මැසේජ් එක දාලා තියෙනවා. ඒක උඩ එක සැරයක් ඔබාගෙන ක්ලික් කරගෙන හිටියාම ඔයාලට මෙන්න මේ උඩ තිත් තුනට එන ඔටෝ එනවා. ඒක උඩ ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා ඔයාලට ඉන්ෆෝ කියලා එකක්. ඉන්ෆෝ අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරාම ඔයාලට පේනවා මෙතන රීඩ් බයි කියලා එකක් එනවා. ඒ කියන්නේ මේක කියවපු අය ගොඩක් අය කියවලා තියෙනවා. ඔක්කොම කියවලා තියෙනවා. තව ඩිලිවර්ඩ්, ඒ කියන්නේ ඩිලිවර්ඩ් ටු තව කියවන්න ඉන්නේ 4 දෙනෙක් විතරයි. ඔයාලට පුළුවන් ඉතින් ඉන්නේ මේ විදිහට ඔයාලට මැසේජ් දාපුවාම මේක කරලා තියෙන්නේ කවුද, බලලා තියෙන්නේ කවුද, කියවන්න ඉන්නේ කවුද කියන එක හොයාගන්න. ඔන්න ඉතින් අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා මං හිතනවා. එහෙනම් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. Thank you ගුණාට. මේකට සපෝට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න.